what you say. Yeah, I'ma do shit my way. What's up homies කොහොමද ඔයාලට අද වහිනවා guys හැම තැනටම වහිනවා කියලා ප්‍රෝතිවක් කිව්වා මේත් වහිනවා guys අද workout කරන දවස අද මට අප බොඩි තියෙන්නේ යන්න ඕනේ gym එකට වැස්ස කියලා බෑනේ guys අපි යමු gym එකට කාලේ යන්න නැත්තම් workout කරන්න යන තැනට ගිහිල්ලා හරි කෑම එකක් කන්න ඉතින් මම හදාගත්තා බත් තෙල් දාලා guys එහෙනම් අපි මේ කාලා බුග්ගාලා යමු gym එකට guys හොඳට මතක තියාගන්න workout කරන්න යන්න කලින් ඔය කට්ටිය කෝපි එකක් Nescafe එකක් ඒ වගේ එකක් බීලා යන්න. එතකොට ඔයාලට එනර්ජි එකක් ඒ කියන්නේ හොඳට ඔයාලට මහන්සි නැතුව workout කරගන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් කෝපි එකක් අනිවාර්යෙන්ම බීලා යන්න. guys මේ workout කරන්න යද්දී අනිවාර්යෙන්ම ඔය කට්ටිය shoes ගෙනියන්න. මොකද හේතුව මේ සමහර කට්ටිය workout කරනකොට gym එකට යද්දී සෙරප්පු දෙක දාගෙන සෙල්ලම් කරනවා සමහර කට්ටිය shoes දාන්නේ එක එක විදියට සෙල්ලම් කරන හැම කරන්න මොකද සමහරවත් එක සෙල්ලම් කරන අනිත් එක්කෙනාගේ අතින් ප්ලේට් එකක් මිස් වෙලා වැටෙන්න බැරි කමක් නැහැ වුණාම guys ඒකින්ද මේ තමන්ගේ සේෆ්ටි ෆස්ට් ඒකින්ද අනිවාර්යයෙන්ම සපත් දෙකක් දාගෙනම සෙල්ලම් කරන්න නැත්නම් බිම තියෙන බා එකක් හරි ඔය කකුලේ පදින්න පුළුවන් කොහොමද පොඩි ඇඟිල්ල එක වැදුනොත් ආයේ සැප කණේනේ කවුද ගෙදර guys workout පටන් ගන්න කලින් අපි warm up වෙන්න ඕනේ. ඒක stretching කරන්න අනිවාර්යයෙන්. I'ma do shit my way. So you can go kick rocks. I'ma stack bricks up, build what I want to make. Yo. guys මම සතියට 4 පාරක් workout කරනවා. ඒ කියන්නේ අපි මෙහෙම තියමු සඳන් ගහරුවදා බදාදා rest ඊළඟට බ්‍රහස්පති සිකුරාදා. එතකොට සෙනසුරාදා ඊද rest. එතකොට දවස් 3ක් rest කරනවා guys. ඒ වගේම දවස් 4ක් workout කරනවා. ඒක තමයි guys මගේ schedule එක මම හදාගෙන තියෙන්නේ. එතකොට ලොකුවට මේ ඇඟට මහන්සියක් නැහැ. ඒ වගේම මම කරන workout එක muscle එක pump කරන්න මම bulking කරන්නේ. ඒ හින්දා pump කරන්න ඒක මම හිතනවා පැති වෙනවා කියලා guys. අයි බලමු මොනවද කරන workout කියලා. Leave a legacy. You'll be looking small when you're standing right next to me. I'm 5'10", bitch, but I'm 10 feet next to me. I don't give a fuck what you say. Yeah, I'ma do shit my way. So you can go kick rocks. I'ma stack bricks up, build what I want to make. Cause I don't give a fuck what you say. Yeah, I'ma do shit my way. So you can go kick rocks. I'ma stack bricks up, build what I want to make. Yeah, I'ma do it my way. මම තාය තව දෙයක් ඔකට කියන්න මතක් වුණා. අපි හැමෝම මොනවා හරි දෙයකට ඇබ්බැහි වෙලා ඉන්නවා guys. එක්ක මත්ද්‍රව්‍ය වෙන්න පුළුවන් මොනවා හරි දෙයකට. මම නම් කියන්නේ අපි මොනවා හරි ගේමක් ගහන්න ඕන නම් මොනවා හරි ටාගට් එකට යන්න ඕන නම් අනිවාර්යයෙන්ම අපේ සෞඛ්‍යය ගැන හිතන්න ඕනේ. ඒක තමයි ෆස්ට්. අපි මොනවා හරි ගේමක් ගහන්න ඉන්න ඕන නම් ටාගට් එකට යන්න ඉන්න ඕන. ඒක අපි අපේ ඇඟ හොඳට තියාගන්න ඕනේ. හොඳට මේන්ටේන් කරන්න ඕනේ. මම හිතන විදිහට guys. ඒ වගේම මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්න එපා. අපි හැමෝටම එක එක ප්‍රශ්න තියෙනවා guys. එක එක තරම් වල එක එක විදිහක ප්‍රශ්න තියෙනවා. මටත් ඒ වගේ. නමුත් මගේ ශරීරය හොඳට තිබ්බොත් තමයි මට මගේ ටාගට් වලට යන්න පුළුවන්. මනස හොඳට තිබ්බොත් තමයි මට මගේ කරන වැඩේ හරියට නිදහසේ කරන්න පුළුවන්. මම කියන්නේ guys මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහි වෙන්න එපා. Cause I don't give a fuck what you say. Yeah, I'ma do shit my way. So you can go kick rocks. I'ma stack bricks up, build what I want to make. Yo, I got a lot of shit to say, so I'ma do this every day. I'll be writing things until I'm fucking buried in my grave. 6 feet. guys workout එක ඉවරයි. පොඩි දෙයක් කතා කරන්න තියෙනවා කට්ටියත්. කමින් මගේ workout එක ඉවරයි. දැන් මම ගෙදර යන්න හදන්නේ. මම වීඩියෝ එක ඉවර කරන්න කලින් පොඩි දෙයක් කියන්න කියලා හිතුවා ඔයාලට. ඔයාලා මොනවා හරි යම්කිසි දෙයකට කරන්න ඉන්න ඕන නම් plan එකක් තියෙනවා නම් ටාගට් එකක් තියෙනවා නම් ඒ ටාගට් එකට focus කරන්න. අනිවාර්යෙන් මේ දේ හරියනවා. පිටින් ඉන්න මිනිස්සු කට්ටියට ගොඩක් දේවල් කියයි උඹ මේක කරලා වැඩක් නැහැ උඹට හරියන්නේ නැහැ උඹට අනාගතයක් නැහැ කියලා. නමුත් උඹ දන්නවා නම් උඹට මේකෙන් ගේමක් ගහලා ගොඩ යන්න පුළුවන් කියලා අනිවාර්යෙන් කරපම්. මොකද අපිට 100 වතාවක් වැරදෙන්න පුළුවන්. නමුත් එක වතාවක් ගොඩ යන්න පුළුවන්. ඒකින්ද guys අනිවාර්යෙන් ඒ දෙයට ඇබ්බැහි වෙලා ඒ කියන්නේ අපේ හීන ලොකු වෙන තරමට අපිට තියෙන පරමුණ අපිට ගට් එක වැඩි guys. ඒකින්ද 2024 plan කරන් ඉන්න කෙල්ලකොල්ල හැමෝටම ගේමක් ගහන්න අනිවාර්යයෙන්ම දැන් ඉඳන් පටන් ගන්න හදවතින්ම සුබ පතනවා guys. එහෙනම් channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. වීඩියෝ එකක් දැම්ම ගමන් ඔය කට්ටිය බලන්න පුළුවන්. එහෙනම් goodbye homies.